ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා ටෙච් එකකින් මෙතින් එන තවත් එක වීඩියෝ එකකට මම අද ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ කම්පියුටර් එකේ ඩෙස්ක්ටොප් එකට කොහොමද 4K full HD wallpaper එකක් දාගන්නේ කියලා. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට යමු. ඒත් එක්කම මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් මම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ මතුවෙන පුංචි bell icon එකත් all කියලා click කරන්න අමතක කරන්න එපා. අපි එහෙනම් වීඩියෝ එකට යමු. HD wallpaper එකක් ගන්න කියලා මම මෙතනින් type කරනවා pixels කියලා. pixels කියලා search කරලා මෙතන enter එක දෙනවා. හරි ඔයාලට පුළුවන් මෙන්න මෙතන link එකක් එනවා මුලින්ම free stock photo royalty free stock images as copyright කියලා. ඉතින් ඔයාලා ඒකට ගියාම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි දකින්න හම්බෙන්නේ. මම මෙතන search කරනවා digital art කියලා. මම මෙතන digital art කියලා search කරලා ඔයාලට පුළුවන් මෙතන orientation කියලා එකක් තියෙනවා. orientation එකෙන් ඔයාලගේ desktop එකේ කැමති size එක ගන්න බලා. මම square කියන එක තමයි දෙන්නේ. මෙතන size කියන එකට මම දෙන්නේ large for 24 megapixel කියන එක. හරි. මෙන්න මේ වගේ එකක් ආවම ඔයාලට digital art එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් මෙන්න මේ art එක තමයි තෝරගන්නේ. මේ art එක තෝරගන්න මම මෙතනින් download කියන එක දෙනවා. ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා. ඒක ඔයාලට පුළුවන් close කරගන්න. හරි. මෙන්න මේ වගේ එකක් ආවට පස්සේ ඔයාලට ඒක ඇවිල්ලා ඉවරයි. ඊට පස්සේ මම මෙන්න මේ this PC එකට ගිහිල්ලා මෙන්න මෙතන download කියන එක තැන මෙන්න මේ ෆොටෝ එක බලනවා. මම දැන් ගත්ත ෆොටෝ එක. හරි ටිකක් ලෝඩ් වෙනවා. ටිකක් කළා යනවා. හරි මෙන්න මේ වගේ full HD 4K wallpaper එකක් තමයි ඔයාලට පුළුවන් මෙන්න මෙතන තිත්තුන ඔබලා මෙතන පල්ලෙහාට යන ගිහිල්ලා මෙන්න මෙතන පල්ලෙහාට ගිහිල්ලා මෙතන set as කියලා තියෙනවා. set as desktop background කියලා. මෙන්න මේ වගේ එකක් ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට 4K full HD wallpaper එක දාගන්න. ඉතින් අපි තවත් දවසක තවත් වීඩියෝ හැම වෙන ගමන් ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.